අපි මෙලෝක ඉපදුණු දවසේ ඉඳන් යන එකම එක නිශ්චිත ගමනක් තියෙනවා. ඒක තමයි මරණය කරා යන ගමන. හැබැයි පුදුම කියන්නේ අපිට තියෙන එකම විශ්වාසය තමයි, එකම නියතිය තමයි මේ මරණය වුණාට අපි අපේ මුළු ජීවිත කාලයම කැප කරන්නේ ඒ යථාර්ථය අමතක කරලා දාන්න. අපි මහා මාලිග හදනවා, අවුරුදු 30-40කට ප්ලෑන් ගහනවා. අපි හිතාගෙන ඉන්නේ අපි මේ ලෝකේ සදාකාලිකයි කියලා. මේක නිකන් අපේ පුරුද්දක් නෙවෙයි. මේක තමයි අපේ මොළයේ තියෙන බයොලොජිකල් වයරින් එක. ඒ කියන්නේ ජීව විද්‍යාත්මක හැඩගැස්ම. පුලිට්සර් සම්මානය දිනාගත් ශ්‍රේෂ්ඨ බටහිර විද්‍යාඥයෙක් හිටියා අර්නස්ට් බෙකර් කියලා. ඔහුගේ අතිශය ප්‍රසිද්ධ The Denial of Death, මරණය ප්‍රතික්ෂේප කිරීම කියන කෘතියේ මේ ගැන අපූර්ව තර්කයක් ඔහු ගෙනල්ලා තියෙනවා. ඔහු කියනවා මිනිසා කියන්නේ Taman මැරෙනවා කියලා දන්න එකම සතා කියලා. බල්ලෙක්ට පූසෙක්ට Taman මැරෙනවා කියලා කල්පනාවක් නැහැ. ඒක නිසා උන් මේ මොහොතේ ජීවත් වෙනවා. හැබැයි මිනිසුන්ට Taman දවසක මේ ලෝකයෙන් යනවා කියලා හොඳ අවබෝධයක් තියෙන නිසා මිනිසාගේ මනස අති දැවැන්ත බීතිකාවකට පත් වෙනවා කියලා තමයි ඔහු කියන්නේ. ඒ හේතුවෙන් මෙන්න මේ බීතිකාවෙන්, මේ බයෙන් ගැලවෙන්න තමයි මිනිස්සු අමරණීයත්වයේ ව්‍යාපෘතිය immortality projects හදන්නේ කියලා. බෙකර් කියනවා අපි ලොකු බිල්ඩින් හදන්නේ, පොත් ලියන්නේ, ලොකු ව්‍යාපාර කරලා අපේ නම ගහගන්නේ, පරම්පරාවල් හදන්නේ අපේ භෞතික ශරීරය මැරුණත් මගේ නම හරි මේ ලෝකයේ ඉතුරු වෙයි කියලා තියෙන මරණ බය වහගන්න කියලා. මේ මුළු මිනිස් ශිෂ්ටාචාරයම ගොඩනැගිලා තියෙන්නේ මරණයට තියෙන බය වහගන්න කරන අරගලයේ උඩ. අපි දැන් මේක භාගතුන් වහන්සේගේ ධර්මයෙන් පොඩ්ඩක් ගලපලා බැලුවොත් එහෙම භාගතුන් වහන්සේ මේ මොළය මවන මායාවට මේ ප්‍රතික්ෂේප කිරීමේ ක්‍රියාවලියට කිව්වේ විපල්ලාසය කියලා. අනිච්චේ නිච්ච සංඤී. ඒ කියන්නේ අනිත්‍ය වූ වෙනස් වෙන මැරිලා යන දේ ස්ථිරයි කියලා හිතන එක. මේක තමයි ලෝකේ තියෙන ලොකුම මානසික රෝගය. අපේ මොළයේ තියෙන කොටසක් ඇමිග්ඩලා කියලා. එතනින් තමයි බය සහ පැවැත්ම පාලනය කරන්නේ. මේ ඇමිග්ඩලා කොටස කවදාවත් කැමති නෑ තමන්ගේ අවසානයක් ගැන හිතන්න. ඒක නිසා ඒක ස්වයංක්‍රීයවම මරණය කියන සත්‍ය ෆිල්ටර් කරලා තමයි අපිට ලබා දෙන්නේ. අල්ලපු ගෙදර මිනිස්සයා මැරෙනකොට අපි හිතන්නේ මොකද්ද? ලෙඩ වෙලානේ හිටියේ. මිනිහා වයසයිනේ. නමුත් අපි කොයි වෙලාවකවත් ඊළඟට මටත් මේකම තමයි වෙන්නේ කියන එක දකින්නේ නැහැ. මොකද ඒක ඇමිග්ඩලාව ප්‍රතික්ෂේප කරනවා. මේ යථාර්ථය අවබෝධ කර ගැනීම ගැන කතා කරනකොට අපිට ගෙනෙන්න පුළුවන් ප්‍රබලම බටහිර දර්ශනය තමයි මාටින් හයිඩෙගර්ගේ දර්ශනය. ඔහුගේ Being and Time කියන කෘතිය සඳහන් කරනවා Being towards death, එහෙම නැත්නම් මරණය දෙසට පවතිනවා කියන සංකල්පය ගැන. හයිඩෙගර් කියනවා මිනිස්සු ගොඩක් ජීවත් වෙන්නේ රංචුවක් විදියට. The day කියන හැඟීම ඇතුව. ඒ කියන්නේ සමාජය කරන දේ කර අර බොරු ආරක්ෂාවක් ඇතුලේ හැංගිලා. හැබැයි යම්කිසි දවසක ඔබට ඔබේම මරණය ගැන ගැඹුරු කම්පනයක් ආවොත් ඔබ අර රංචුවෙන් නිදහස් වෙලා වෙන් වෙලා ඔබේ ජීවිතයේ සැබෑ අර්ථය, සැබෑ නිදහස හොයන්න පටන් ගන්නවා කියලා. ඒ කියන්නේ මරණය ගැන අවබෝධය කියන්නේ බය වෙලා අඬන්න ඕන සිද්ධියක් නෙවෙයි. ඒක තමයි ඔබ සැබෑ මිනිසෙක් බවට පත් කරන, ඔබව අවදි කරන ප්‍රබලම ට්‍රිගර් එක. අපි හැමෝම අහලා තියෙනවා කිසා ගෝතමීගේ කතාව. හැබැයි අපි ඒක අහලා තියෙන්නේ නිකන් කතාවක් විදියට පමණයි. නමුත් මේක ඇතුලේ තියෙනවා මහා දාර්ශනික මනෝවිද්‍යාත්මක ගැඹුරක්. කිසා ගෝතමීට තමන්ගේ එකම දරුවා මැරුණම ඒක පිළිගන්න ඇගේ මොළය සූදානම් වුණේ නැත. අර ඇමිග්ඩලා එක සම්පූර්ණ එක බැහැර කරා. අර ඉස්සෙල්ලා බෙකර් සඳහන් කළේ immortality project කියලා. අන්නේ ප්‍රොජෙක්ට් එක තමයි මේ කිසා ගෝතමීගේ තිබුණ දරුවා. දරුවා මරණයට පත් වෙච්ච ගාම ඇයට පිස්සු හැදෙනවා. ඇය කරන්නේ මොකද්ද? දරුවගේ මලකඳ කරේ තියාගෙන බෙහෙත් හොය යනවා. ඔහොම ගිහිල්ලා තමයි භාගතුන් වහන්සේ ගාවට එන්නේ. ඒ ආවම උන්වහන්සේ මොකද්ද කරේ? උන්වහන්සේ කිව්වේ නෑ දරුවා මැරිලා දැන් ගිහිල්ලා වල දාන්න කියලා. එහෙම කිව්වනම් ඇය භාගතුන් වහන්සේට පවා පහර දීමට ඉඩ තිබුණා. මොකද ඇගේ මොළයේ තියෙන හෝමියෝස්ටේසිස් එක බින්දින්න එකපාරටම බෑ. ඒ වෙනුවට භාගතුන් වහන්සේ කිව්වේ මොකද්ද? ඇයට දුන්න අභ්‍යාසයක්. කිසිවෙක් නොමල ගියකින් අබ මිටක් ගේන්න මම දරුවා සනීප කරලා දෙන්නම්. මේක නිකම්ම මේ අබ ගේන්න යවුව ගමනක් නෙවෙයි. මේක තමයි ලෝකයේ පළවෙනි සහ ප්‍රබලම සංඛ්‍යානමය සමීක්ෂණය කියලා තමයි මම හඳුන්වන්නේ. කිසා ගෝතමී ගෙයින් ගෙට යනවා. අබ තියනවා, හැබැයි නොමල ගියක් නැත. ඔහොම ගෙවල් ගණනාවකට ගිහිල්ලා අවසානයේ ගෙදරකට යනකොට ඇයට තේරෙනවා මගේ දරුවා විතරක් නෙවෙයි. මේ ගෙදර තාත්තා මැරිලා. අර ගෙදර අම්මා මැරිලා. අර ගෙදර ආච්චි මැරිලා, සීයා මැරිලා. මේ දත්ත සම්පූර්ණයෙන් එකතු වෙනකොට ඇගේ මොලේ අර
මරණය ප්‍රතික්ෂේප කර ඩිෆෙන්ස් මෙකැනිසම් එක ඉවත් වෙලා යනවා, විනාශ වෙලා යනවා. ඇයට එකපාරටම විශ්වයේ යථාර්ථය දර්ශනය වෙන්න පටන් ගන්නවා. ඇයට තේරෙනවා මේක මගේ දරුවගේ ප්‍රශ්නයක් නෙවෙයි, මේක මුළු විශ්වයේම තිබෙන ස්වභාවය. මේක තමයි විශ්වයේ හැඩය. අන්නේ තත්පරයේදී අර අපි ඉස්සෙල්ලා කතා කර මාටින් හයිඩෙගර් කියපු රංචු මානසිකත්වයෙන් ගැලවිලා සැබෑ යථාර්ථයට අවදිවීම තමයි සිදුවන්නේ. ඇය මොකද්ද කරන්නේ? දරුවගේ මල සිරුර කැලේට විසි කරලා දාලා භාග්‍යතුන් වහන්සේ ගාවට නැවත පැමිණෙනවා. ඒක නිසා ඔබ බලන්න මෙහි තිබෙන ගැඹුර. මරණය කියලා කියන්නේ අපි හැංගිය යුතු දෙයක් නෙවෙයි. දැන් බොහෝ විට ගමේ ගොඩේ අපිට හැනවනේ මරණය කියන අව කැපෙන කතා කියන්න එපා. නමුත් උන්ට තේරෙන්නේ ඒක තමයි හොද්දම ටොපික් එක කතා කරනවා නම්. ඒක තමයි භාග්‍යතුන් වහන්සේ මරණානුස්සතිය වඩන්න කිව්වේ. හැම වෙලේම මැරෙනවා කියලාම හිතන්න. ඒක මේ ડિප්‍රෙෂන් එකකට යන එකක් ගැන නෙමෙයි භාග්‍යතුන් වහන්සේ සඳහන් කරන්නේ. මේ ජීවිතයේ තියෙන බොරු වටිනාකම්, බොරු ඊගෝ එක, මේ සල්ලි බලය පස්සේ දුවන අර්ථ ශූන්‍ය රේස් එක නවත්තලා මේ මොහොතේ මේ දැන් කියන තැනට එන්න කියලා තමයි උන්වහන්සේ කියන්නේ. මොකද අපි ඉපදෙනකොටම අපේ සෛලවල තියෙන ටෙලෝමියර්ස් කියන DNA කොටස ටිකෙන් ටික කැටි වෙන්න පටන් අරගෙන තියෙන්නේ. ඒකයි ජීව විද්‍යාත්මකව කියන්නේ අපි මේ උපන්දින සමර ජීවත් වෙනවා කියලා ගියාට ඇත්තටම ඉපදුණු දවසේ සිට පුද්ගලයා මරණය දක්වා තමයි මේ සමර යන්නේ අවුරුද්දෙන් අවුරුද්දට. ඒක ඇත්තටම මරණය සමරනවා වගේ සිද්ධියක් කිය. ඉපදුණු තප්පරයේ සිට මැරීගෙන යෑම තමයි මෙතන සිද්ධ වන්නේ. ශරීරය දිරා යාම, මනස දිරා යාම, මනස අඩපණ වීම. ඔය සියල්ලම තමයි අපි මේ අවුරුදු 50ට උපන්දින සමරනවා, අවුරුදු 60ට සමරනවා. ඒ කියන්නේ මරණයට ළඟයි කියලා අපි මේ කියන්නේ. අපි දන්නේ නැතුව අපි ඒකට පාටි දානවා. කෙසේ හෝ වේවා යම්කිසි කෙනෙක් මෙන්න මේ පිළිබඳව යම්කිසි සිහියක් යොමු කරොත් එම උන්ට තේරෙන දේ තමයි අර අපි අඬන එක, කේන්ති ගන්න එක, පලිගන්න එක කොච්චර විහිළුවක්ද කියලා. අපේ සෛල ඇතුලේ තියෙනවා මයිටොකොන්ඩ්‍රියා කියලා පුංචි බලාගාරය. මේවා තමයි ATP කියන රසායනික ශක්තිය නිපදවන්නේ. ඔක්සිජන් නැති වුණ ගමන් මේ බලාගාර ටික මොකද්ද වෙන්නේ? ෂට් ඩවුන් වෙන එක. ඒ කියන්නේ ඔබේ ශරීරයේ රසායනික එන්ජිම සම්පූර්ණයෙන්ම ක්‍රියාවිරහිත වීම තමයි සිදුවන්නේ. භාග්‍යතුන් වහන්සේ මීට වසර 2600කට කලින් මේ විද්‍යාත්මක ක්‍රියාවලිය ඉතාම ප්‍රායෝගික වචනයකින් තමයි විස්තර කරේ. ඒ තමයි තේජෝ ධාතුව ශරීරයෙන් ගිලිහි යාම. තේජෝ කියන්නේ ගින්දර නෙවෙයි. තේජෝ කියන්නේ උෂ්ණත්වය. අපේ ශරීරයේ තියෙන මෙටබොලිසම් එක ගැන තමයි මේ කියන්නේ. ශරීරයේ ශක්තිය නිපදවන ක්‍රියාවලිය නතර වුණාම ඇඟේ උෂ්ණත්වය වේගයෙන් පහළ බහිනවා. වෛද්‍ය විද්‍යාව මේකට කියන්නේ ඇල්ගොමෝටිස් කියලා. එහෙම නැත්නම් මරණයේ සීතල. ඔබ නිකන් ගලපලා බලන්න මේ ධර්මය කොයිතරම් ගැලපෙනවද කියලා, මේ විද්‍යාවට කොච්චර පොඩ්ඩක් ඉදිරියට ඇවිල්ලාද කියලා ධර්මයත් එක්ක. විද්‍යාව ඉදිරියට ඇවිල්ලා නැහැ, නමුත් මේ ධර්මයේ වටහා ගැනීමට ප්‍රමාණයට ඇවිල්ලා තියෙන්නේ. අපේ ඇඟේ තිබුණු රස්නය, භාගතුන් වහන්සේගේ තේජෝ ධාතුව මේ මහා විශ්වයේ තියෙන අසීමිත තේජෝ ධාතුවටම ආපහු එකතු වෙනවා. අපි අයිති කරගෙන හිටපු කතාවක් එතන නැත. ඊළඟට මොකද්ද වෙන්නේ? හුස්ම වැටෙන එක නතර වෙනවා. පෙනහළු වල ක්‍රියාකාරීත්වය, රුධිර සංසරණය කියන චලනයන් සියල්ලම නතර වීම තමයි සිදුවන්නේ. මේ චලනයන්ට, මේ තෙරපුමට භාගතුන් වහන්සේ කියන්නේ වායෝ ධාතුව කියලා. වායෝ ධාතුව ශරීරය අත්හරිනවා. ඒත් එක්කම සෛලාස්සේ තියෙන තරල රුධිරය ගුරුත්වාකර්ෂණ බලයට යටත් වෙලා පහළ කොටස් වලට එකතු වීම සිදු වෙනවා. වෛද්‍ය විද්‍යාවේ ලයිව මෝටිස් කියලා කියන්නේ මෙන්න මේ ලේ කැට ගැසීමේ ක්‍රියාවලියට අවස්ථාවට. භාගතුන් වහන්සේ මේකට කියන්නේ ආපෝ ධාතුව. ඒ කියන්නේ මෙතෙක් කල් තිබුණ ඇද බැඳ තබා ගන්න ද්‍රව ස්වභාවය අවසන් වීම. එතකොට තමයි ලේ කැට ගැසීම යන ආදී සිද්ධියන් සිද්ධවන්නේ. අවසානයේට ඉතුරු වන්නේ මොකද්ද? මස්, ලේ, ඇටකටු ඔය සමස්තයෙන් සැදිච්ච ඝන ශරීරය පමණයි. මොකද්ද ඒක? පඨවි ධාතුව. පැය කිහිපයකින් මේ මාංශ පේශි තදවීම සිදු වෙනවා. රසායනික වෙනස්කම් නිසා රිගෝ මෝටිස් කියන තත්ත්වයට පත්වීම සිදු වෙනවා. අර ඩ්‍රයිවර් නැති වුණාට පස්සේ මේ වාහනය නිකම් පස් ගොඩක් රසායනික ද්‍රව්‍ය ගොඩක් බවට පත් වෙනවා කියන එක තමයි මෙහි අදහස් කරන්නේ. අර දර්පණයේ පෙනුන ලස්සන මූණ, අර මම කියලා උජාරුවෙන් හිටපු ඊගෝ එක පැය ගාණක් ඇතුළත කුණු වෙලා ඉදිමිලා පුපුරලා යන බැක්ටීරියා වලට කෑමක් බවට පත් වෙනවා. මේ කටුක යථාර්ථය තේරුම් ගන්න අපි බෞද්ධ සාහිත්‍යයේ තියෙන ඊටාම ප්‍රබල කතාවක් ගමු. ඔබ අසා ඇති පූතිගත්ත තිස්ස හාමුදුරුවන්ගේ කතාව. මේ හාමුදුරුවන්ගේ මුළු ඇඟේම ගෙඩි හැදිලා ඒවා පුපුරලා සරව ගලන තත්ත්වයට පත් වෙලා තියෙනවා. අන්තිමට තමන්ගේ සිවුර ඇඟට ඇලිලා ඒ සරව නිසා
දුගද ගහනකොට අනිත් හාමුදුරුවරු පවා ඒට ලංගුණේ නැහැ කියලා තමයි සඳහන් වන්නේ. නමුත් භාගතුන් වහන්සේ එතනට වැඩම කරලා උණු වතුරෙන් මේ ස්වාමීන් වහන්සේගේ ඇඟ හොදලා පිරිසිදු කරලා උන්වහන්සේ දේශනා කරන එක ගාථාවක්. අචිරං වතයන් කායෝ පටවින් අදිසෙස්සති. ජුද්ධෝ අපත විඤ්ඤාණෝ නිරත්තංබ කලින්ගරං. නොබෝ කලකින් මේ ශරීරය පොළොවට පස් වෙලා යනවා. විඥාණය පහ වෙලා ගියාම මේක හරියට දර කෑල්ලක් වගේ වෙනවා. කිසිම අර්ථයක් නැති දෙයක් බවට පත් වෙනවා කියලා තමයි සඳහන් කරන්නේ. මේ කතාව ඇහෙනකොටම අර මරණාසන්නව හිටපු තිස්ස හාමුදුරුවන්ගේ මනස අර පඨවි ආපෝ තේජෝ වායෝ කියන මායාවෙන් සම්පූර්ණයෙන්ම නිදහස් වෙනවා. වේදනාව සහ මරණය අභියස ඔහු රහත් වෙනවා කියලා තමයි සඳහන් වන්නේ. කාල් සේගන් කියලා ප්‍රසිද්ධ බටහිර තාරකා විද්‍යාඥයෙක් මේ ගැන පුදුමාකාර කතාවක් කියනවා. ඔහු කියනවා the cosmos is within us. We are made of star stuff කියලා. අපි හැදිලා තියෙන්නේ තාරකා දූවිලි වලින් කියලා. අපේ ඇඟේ තියෙන යකඩ කැල්සියම් කාබන් මේ හැම දෙයක්ම ආවේ මීට බිලියන ගණනකට කලින් ඈත අභ්‍යවකාශයේ පුපුරලා ගිය තරු වලින්. සුපර්නෝවා පිපිරීම් වලින් කියලා. එතකොට මරණයේදී වෙන්නේ මොකද්ද? අපි මේ විශ්වයෙන් ණයට ගත්ත අර ධාතු හතර අර මූලද්‍රව්‍ය ටික ආයමත් විශ්වයට බාර දෙන එක විතරයි. අපි මෙච්චර කල් හිතාගෙන හිටියේ මේක මගේ ඇඟ, මගේ ජීවිතය කියලා. හැබැයි මේක කවදාවත් ඔබේ වෙලා තිබුණේ නැත. ඔබ කරේ අවුරුදු 70ක් 80ක් මේ විශ්වයේ පදාර්ථයන් ටිකක් කුලියට අරගෙන පාවිච්චි කරපු එක විතරයි. ඔබ කුලීකාරයෙක් පමණයි. ඔබ අයිතිකරු නොවේ. විලියම් ෂේක්ස්පියර් ඔහුගේ මැක්බෙත් නාට්‍යයේ මරණය ගැන කියනවා. ජීවිතය කියන්නේ වේදිකා උඩට ඇවිල්ලා පැයක් දෙකක් නටලා යන දුප්පත් නළුවෙක් වගේ කියලා. අපේ ඇඳුම්, අපේ චරිතය මේ හැමදේම తాවකාලිකයි කියලා. හැබැයි මෙතන ලොකුම ප්‍රශ්නය තියෙන්නේ වෙන තැනක. මේ භෞතික ශරීරය මේ මොළය කියන හાર્ඩ්වෙයාර් එක මරණයේදී සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා නම්, කුණු වෙලා පස් වලට එකතු වෙනවා නම්, එතකොට කොහෙද අර අපි මම කියලා හිතාගෙන හිටපු කෙනා යන්නේ? ඇල්සයිමර් වගේ මොළයේ රෝගයක් හැදුනම මිනිස්සෙකුගේ මතකය ටිකෙන් ටික මැකිලා ගිහින් අන්තිමට තමන් කවුද, තමන්ගේ දරුවා කවුද කියලා මතක නැති වෙනවා. එතකොට මතකය, පෞරුෂය කියන්නේ නිකම්ම නිකන් නියුරෝන වල තියෙන රසායනික සටහනක් විතරක් නම් අපි තර්කයක් ගියමු. මරණයේදී ඒ නියුරෝන ටික මැරලා යනකොට ඔබේ ආත්මය, ඔබේ විඥාණය කොහාටද යන්නේ? මරණයෙන් මත්තේ යමක් ඉතුරු වෙනවාද? දැන් හිතන්න ඔරලෝසු කටුව නතර වුණා. හෘද ස්පන්දන මොනිටරේ එක දිගටම ශබ්ද කරනවා. රේඛාව කෙලින් වෙලා දැන් ඔහෙ ගමන් කරනවා. වෛද්‍යවරයා ඔරලෝසු බලලා කියනවා time of death මෙන්න මේ වෙලාව. හැබැයි කතාව එතනින් ඉවරද? අපි හිතාගෙන ඉන්නේ මරණය කියන්නේ ටීවී එකේ ප්ලග් එක ගැලවුවා වගේ වැඩක්. එක පාරටම කළුවර වෙලා යන මුකුත්ම නැති තත්ත්වයක් කියලා. හැබැයි නූතන විද්‍යාව අද හොයාගෙන තියෙන දේවල් වලින් බැලුවාම මරණය කියන්නේ අවසානයක් නොවේ. ඒක අතිශය විශ්මිත වෙනත් මානයකට විවෘත වන දොරටුවක්. වෛද්‍ය රික් ස්ට්‍රාස්මන් සහ ඔහුගේ ප්‍රකට පරීක්ෂණයක් ගැන අපි කතා කරමු. ඔහු හොයාගන්නවා මිනිස්සෙක් මැරෙන මොහොතේදී අපේ මොළයේ තියෙන පිනියල් ග්ලෑන්ඩ් එක පීනියල් ග්‍රන්ථියෙන් DMT කියලා ප්‍රබල මනෝවිශ්ලේෂණ රසායනික ද්‍රව්‍යයක් අතිවිශාල ප්‍රමාණයක් මොළයට මුදා හරිනවා කියලා. ඒක සයිකඩෙලික්. මේක නිකන් රසායනික ද්‍රව්‍යයක් නෙවෙයි. මේකට විද්‍යාඥයෝ කියන්නේ the spirit molecule කියලා. ආත්මීය අණුව කියලා. මොළයට මේක ගිය ගමන් මොකද්ද වෙන්නේ? අපිට තියෙන කාලය සහ අවකාශය ගැන තියෙන මායාව සම්පූර්ණයෙන්ම බිඳ වැටෙන එක. පිටින් බලන් ඉන්න වෛද්‍යවරයාට මරණය කියන තප්පර කිහිපයකට සිදුවෙන සිදුවීමක් පමණයි. නමුත් අර මැරෙන කෙනාගේ මනසට ඒ තප්පර කිහිපය අවුරුදු දහස් ගාණක් දිගු අනන්ත කාලයක් වගේ දැනෙන්න පුළුවන්. මිනිස්සු මරණාසන්න අත්දැකීම් වලදී near death experience වලදී ගොඩක් අය කියනවා උමගත් දිගේ යනවා දැක්කා. දිව්‍ය ලෝකෙ පේනවා. දෙවිවරු පේනවා. මුළු ජීවිත කාලයම ෆිල්ම් එකක් වගේ පේනවා කියලා. අන්න ඒ කියන්නේ මෙන්න මේ රසායනිකයේ ක්‍රියාකාරීත්වයට. හැබැයි මේක හුදෙක්ම මොළයේ මායාවක්ද? නැත්නම් මොළය කියන රේඩියෝ එක වෙනත් මානයකට, වෙනත් සංඛ්‍යානයකට ටියුන් වීමක්ද? මෙතනදී තමයි ලෝකයේ හිටපු විශිෂ්ටතම භෞතික විද්‍යාඥයෙක් වන නොබෙල් සම්මානලාභී ශ්‍රීමත් රොජර් පෙන්රෝස් සහ වෛද්‍ය ස්ටුවර්ට් හැමරෝෆ්ගේ ඕච් ඕර්නය ඉස්සරහට එන්නේ. මේක ක්වොන්ටම් භෞතික විද්‍යාවේ දැවැන්තම පෙරලියක්. ඔවුන් කියනවා අපේ විඥාණය නැත්නම් අපේ සිත කියන්නේ මොළයේ නියුරෝන වල සිද්ධ වන සාමාන්‍ය රසායනික ප්‍රතික්‍රියාවක් නෙවෙයි.
ඒක මොලේ සෛල ඇතුලේ තියෙන ශුද්‍ර නාලිකාව ඇතුලේ සිදුවන ක්වොන්ටම් ක්‍රියාවලියක් කියලා. ඔබ මරණ මොහොතේදී හදවත නතර වුණාම මොකද වෙන්නේ? අර ශුද්‍ර නාලිකාවල තියෙන ක්වොන්ටම් තොරතුරු මැරෙන්නේ නැහැ. විශ්වයේ තියෙන තාපගතික නියමයන්ට අනුව ශක්තිය කවදාවත් විනාශ කරන්නට බෑ. ඒ වෙනුවට ක්වොන්ටම් තොරතුරු ටික ඒ විඥාන මොලයෙන් ගැලවිලා මේ මහා විශ්වයට මුදා හැරීමක් තමයි සිද්ධ වන්නේ. ඒ ශක්තිය විශ්වය පුරාම ගමන් කිරීම සිදුවනවා, විසිරීම සිදුවනවා. දැන් මේ අතිනවීන ක්වොන්ටම් විද්‍යාව මීට අවුරුදු 2000 ගණනකට කලින් අපේ බෞද්ධ සාහිත්‍යයේ තියෙන මිලින්ද ප්‍රශ්නයට ගලපලා බලමු. ග්‍රීක ජාතික මිලින්ද රජතුමා ඔහු ඇවිල්ලා නාගසේන රාතන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි, ආත්මය නැත්නම් ස්ථිර මමෙක් නැත්නම් කොහෙමද කෙනෙක් මැරිලා තව කෙනෙක් ඉපදෙන්නේ? මැරෙන කෙනාමද එහි ඉපදෙන්නේ නැත්නම් වෙන කෙනෙක්ද කියලා. මේක තමයි අදටත් අපිට තියෙන ලොකුම ප්‍රශ්නය. එතකොට නාගසේන හාමුදුරුව ලස්සන උපමාවක් දෙනවා. රජතුමනි, එක පහනකින් තව පහනක් පත්තු කරනවා කියලා හිතන්න. පළවෙනි පහනේ තියෙන ගින්දරද දෙවෙනි පහනට ගියේ කියලා තමයි ඔබ අහන්නේ. පළවෙනි පහනේ දැල්ල ගැලවිලා ගිහින් දෙවෙනි පහනේ තැම්පත් වුණාද කියලා ඔබ අහන්නේ. නැත. උත්තරය නැත. හැබැයි පළවෙනි පහනේ තියෙන ශක්තිය ඒ හේතුව නිසා තමයි දෙවෙනි පහන පත් වුනේ. අන්න ඒ වගේ බුදුදහමේ කියනවා චුතිසිත, මරණාසන්න සිත සහ පටිසන්ධි සිත, නව භවයේ පළවෙනි සිත කියලා. මේ දෙක අතරේ ආත්මයක්, ගන්ධබ්බයක්, මමෙක් ගමන් කරන්නේ නැත. අර රොජර් පෙන්රෝස් කියපු ක්වොන්ටම් ශක්තිය, ඒ කර්ම ශක්තිය එක තැනක අක්‍රිය වෙනකොටම ඒහා සමාන සංඛ්‍යායනයක් තියෙනවා වෙනත් තැනක අලුත් ජීවිතයක් නිර්මාණය කරනවා. පටිසන්ධිය. ගුවන් විදුලි මධ්‍යස්ථානයක් කැඩුනම තරංග ටික විනාශ වෙන්නේ නැත. ඒ තරංග අල්ලගෙන ඉන්න පුළුවන් වෙන රේඩියෝ එකක් තියෙනව තැනක ආයෙත් ඒ සින්දුව හෙන්න පටන් ගන්නවා. ඔබ කියන්නේ මේ කුණු වෙලා යන ශරීරය නෙවෙයි. ඔබ කියන්නේ අර විශ්වය පුරා විහිදිලා යන ශක්ති තරංගය පමණයි. ආතර් ෂෝපන්හවර් කියන ජර්මන් දාර්ශනිකයා මේ ගැන අපූර්ව අදහසක් ඉදිරිපත් කරනවා. ඔහු කියනවා අපි මේ මරණයට බය වෙන්නේ අපි මේ తాවකාලික ශරීරයට, මේ ඊගෝ එකට අයිතිවාසිකම් කියන නිසා පමණයි කියලා. ඔහු ඒක උපමා කරනවා මහා සාගරයේ තියෙන වතුර බිඳුවකට. වතුර බිඳුව හිතනවා මම මේ පුංචි වතුර බිඳුවක්. මම ඊළඟ තප්පරයේ ඉර එළියට වාෂ්ප වෙලා මැරිලියයි කියලා. ඒක තමයි බිඳුවේ ඊගෝ එක. හැබැයි ඒ වතුර බිඳුවට එක මොහොතක තේරෙනවා නම් තමන් කියන්නේ මේ පුංචි හැඩය නෙවෙයි, තමන් කියන්නේ මේ මහා සාගරයමයි කියලා. එදාට වාෂ්ප වුණත් අයිස් වුණත් එයාට බයක් නැත. මොකද සාගරය කවදාවත් මැරෙන්නේ නැත. මරණය කියන්නේ මායාවක් පමණයි. මරණය කියන්නේ ඔබේ ඊගෝ එකේ ඔබේ බොරු කතන්දරයේ අවසානය මිසක් ඔබේ සැබෑ පැවැත්මේ අවසානය නෙවෙයි. ඔබ මැරෙන්න කලින් ජීවත් වෙලා ඉන්නකොටම අර මම කියන බොරු වතුර බිඳුව අතහැරලා සාගරය බවට පත් වුණොත් මරණය කියන එක ඔබට අදාළම නැති, නිකම් පරණ ඇඳුමක් ගලවලා විසි කරනවා වගේ සාමාන්‍ය සිද්ධියක් විතරයි. දැන් අර භෞතික ශරීරය පස් වෙලා ගියා. අර ක්වොන්ටම් ශක්තිය එහෙම නැත්නම් විඥාන ධාරාව විශ්වයට මුදා හැරෙනවා කියලා අපි කතා කරා. හැබැයි ප්‍රශ්නයක් වෙනවා. මේ මුදා හැරුණු ශක්තිය කොහාටද යන්නේ? අහම්බෙන් කොහේ හරි ගිහින් වදිනවද? නෑ. මේ විශ්වය කියන්නේ කිසිම දෙයක් අහම්බෙන් සිද්ධ වන තැනක් නෙවෙයි. මේක අතිශය නිර්වද්‍ය, ප්‍රිසයිස් ගණිතමය සහ ශක්තිමය ක්‍රියාකාරකම සමීකරණයක්. අපි ඉස්සෙල්ලම නූතන ජීව විද්‍යාවේ තියෙන අති විශිෂ්ටම සොයා ගැනීමක් දිහා බලමු. මේකට කියන්නේ එපිජෙනටික්ස් කියලා. ඉස්සර බටහිර විද්‍යාවේ හිතුවේ අපේ ජාන DNA කියන්නේ කවදාවත් වෙනස් කරන්න බැරි ගලයකට අකුරු වගේ දෙයක් කියලානේ. අද විද්‍යාවේ හොයාගෙන තියෙනවා ඔබ ගන්න කෑම, ඔබ හිතන විදිය, ඔබ මුහුණ දෙන මානසික කම්පනය ඔබේ පුරුදු නිසා මේ DNA වල තියෙන ජාන ඔන් වෙනවා සහ ඔෆ් වෙනවා කියලා. මේකට විද්‍යාව කියන්නේ ජීන් එක්ස්ප්‍රෙෂන් කියලා. ඔබ නිතරම කේන්ති ගන්නවා නම්, බය වෙනවා නම් ඔබේ ජීවිත කාලය ඇතුළත ඔබේ සෛලවල අණුක ව්‍යුහය, මොලිකියුලර් ස්ට්‍රක්චර් එක සම්පූර්ණයෙන්ම ඒ විදිහට හැඩගැසීම සිද්ධ වෙනවා. ඒ විතරක් නෙවෙයි, මේ වෙනස් වෙච්ච ජානමය මතකය ඔබේ මීළඟ පරම්පරා ගණනාවකටත් ගමන් කරනවා කියලා. ජීවිතය කියන්නේ නිකන් මැරලා යන මස් ගොඩක් නෙවෙයි. ජීවිතය කියන්නේ තොරතුරු ගබඩා කරගන්න දැවැන්ත ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක් කියලා හිතා ගන්නකො. මේක අහද්දී ඔබට මොකද්ද මතක් වෙන්නේ? භාගතුන් වහන්සේ මේ ජීව විද්‍යාත්මක සහ ශක්තිමය කෝඩින් එකට එදා පාවිච්චි කරපු වචනය තමයි කර්මය.
කර්මය කියන්නේ ස්වභාව ධර්මයේ තියෙන අතිශය සාධාරණ ක්‍රියාව සහ ප්‍රතික්‍රියාව. cause and effect. අභිධර්මයේ මේකට කියනවා කම්මජ රූප කියලා. ඔබ එක සිතුවිල්ලක් හිතනකොටම ඒක ඔබේ මොළයේ විතරක් නෙවෙයි ඔබේ මුළු ජීව විද්‍යාත්මක පද්ධතියේම සහ අර විඥාන ධාරාවේම සියුම් කේතයන් විදියට අලුතින් ලියවීම සිදු වෙනවා. භෞතික විද්‍යාඥ ජෝන් ආචිබෝල්ඩ් වීලර් ඔහුගේ it from bit කියන සුප්‍රකට න්‍යාය මෙතනට හරියටම අපි ගලපන්න උත්සාහ කරමු. ඔහු කියනවා මේ විශ්වයේ තියෙන සෑම භෞතික දෙයක්ම හැදිලා තියෙන්නේ තොරතුරු වලින්. ඒ කියන්නේ විශ්වය කියන්නේ මහා දැවැන්ත පරිගණකයක් හා සමානයි කියලා. මේක තියෙන හැම දෙයක්ම දත්ත කියලා තමයි ඔහු කියන්නේ. එතකොට ඔබේ විඥානය කියන්නේ මේ මහා පරිගණකයේ තියෙන සංකීර්ණ දත්ත ගුණයක් පමණයි. අර මරණයේදී මුදාහරුණු ශක්තිය ඇතුලේ තියෙන්නේ ඔබ මේ ජීවිත කාලය පුරාවටම හිතපු, කියපු, කරපු දේවල් වල සමස්ත දත්ත එකතුවක් පමණයි. ඔබේ සිතුවිලි වල සංඛ්‍යාතය මේක කොයිතරම් භයානකද කියලා තේරුම් ගන්න අපි නැවතත් බෞද්ධ සාහිත්‍යයේ සුප්‍රසිද්ධ කතාවක් මතක් කරගමු. ඔබ අසා ඇති කුක්කුර වත සහ ගෝ වත පුරපු තවුසන් දෙදෙනෙක් හිටියා. එක්කෙනෙක් බල්ලෙක් වගේ ජීවත් වෙනවා, බල්ලෙක් වගේ කනවා, බල්ලෙක් වගේ බිම නිදා ගන්නවා. අනික් කෙනා හරකෙක් වගේ හැසිරෙනවා. ඔවුන් හිතුවේ මේ දුක් විඳීමෙන් දෙවියන් සතුටු වෙලා නිවන් යන්න පුළුවන් වෙයි කියලා. ඔවුන් භාගතුන් වහන්සේගෙන් අහනවා ඊළඟ ආත්මේ අපිට මොකක් වෙයිද කියලා. භාගතුන් වහන්සේ මුලින්ම පිළිතුරු දීම ප්‍රතික්ෂේප කළා. පවුනේ කියලා. හැබැයි තවුසන් බල කරනකොට උන්වහන්සේ දෙනවා අතිශය කටුක යථාර්ථයක්. උන්වහන්සේ කියනවා ඔබේ මනස ජීවිත කාලය පුරාවටම පුරුදු කරේ බල්ලෙක්ගේ කෝඩින් එක. ඔබේ කර්ම ශක්තිය හැඩගැහිලා තියෙන්නේ බල්ලෙක්ගේ සංඛ්‍යාතයකට. ඒ නිසා ඔබ මරණින් පස්සේ නිසකවම බල්ලෙක් වෙලා උපදිනවා කියලා. බලන්න මේක තියෙන විද්‍යාත්මක ගැඹුර. මේක දෙවියන්ගේ කැමැත්තක් නෙවෙයි. බල්ලෙක් වෙලා ඉපදෙන එක දඬුවමක් නෙවෙයි. ඒක නිකම් ෆිසික්ස්. අන්න ඒක මේ භාගතුන් වහන්සේ මෙතනදී මේ තවුසන් දෙදෙනාට සඳහන් කරන්නේ ඔබ බල්ලෙක් ගානට ටියුන් කරගෙන නම් ඉන්නේ ඔබගේ මනස ඔබ නිසකවම බල්ලෙක් වෙලා තමයි උපදින්නේ. මොකද මරණාසන්න මොහොතේදී ඔබට බල්ලෙක්ව තමයි සිහි වෙන්නේ. සහ ඔබගේ ආශ්වාස ප්‍රාශ්වාසය ඔබ අල්ලගත්තොත් බල්ලගේ රූපයක් සකස් වුණොත් ඔබ බලු උපතකටම තමයි යන්නේ. ඒ වගේම තමයි ගව උපත හරකෙක් එක්ක නම් ඉන්නේ හරක් ස්වභාවයකට තමයි ඔබ යන්නේ. ඒක තමයි භාගතුන් වහන්සේ කියන්නේ. මේක දෙවියන්ගේ කැමැත්ත නෙවෙයි. බල්ලෙක් වෙලා ඉපදෙන එක දඬුවමකුත් නෙවෙයි. ඒක නිකම් ෆිසික්ස්. අර කාල් යුන් කතා කරේ යටිසිතේ තියෙන ගැඹුරු ස්වභාවය භෞතික තලයකට එන එකක් ගැන. මරණාසන්න මොහොතේදී ඔබේ මේ දත්ත ගුණුව එහෙම නැත්නම් අර කර්ම ශක්තිය එකපාරටම විශ්වයට මුදාහරන කොට ඒක හරියට මැග්නට් චුම්බක ක්ෂේත්‍රයක් වගේ ඇදලා ගන්නවා. ඒක නිකන් පාවෙන්නේ නැහැ. ඒ සංඛ්‍යාතයට සමාන ඒ දත්ත වලට ගැලපෙන අලුත් භෞතික ශරීරයක හට ගැනීම සිද්ධ වෙනවා. ඒක නිසා මව් කුසක හැදෙන කලලයක් වෙන්න පුළුවන්, සත්ව කුසක හැදෙන කලලයක් වීමටත් හැකියි. නැත්නම් වෙනත් මානයක ශක්ති ශරීරයක් වීමටත් පුළුවන් කියලා තමයි භාගතුන් වහන්සේ කියන්නේ. එතකොට ඒ හා සමාන රිසීවර් එකක් ග්‍රාහකයක් හොයාගෙන ගිහිල්ලා අර තරංගයේ ශනිකවම සම්බන්ධ වීම තමයි සිදුවන්නේ. මේකට තමයි පටිසන්ධි රීබර්ත් කියන්නේ. අර පරණ ෆෝන් එක ගැඩුනම සිම් එක ගලවලා අලුත් ෆෝන් එකකට දැම්මා වගේ වැඩක්. ෆෝන් එක අලුත් වුණාට contacts, messages, gallery, photos ඔක්කොම පරණයි. ඊමේල් එක දැම්මා වගේ තමයි account එක හැදුවා වගේ තමයි. ඔබ අලුත්ම කුසකින් එළියට එනකොට අලුත් කෙනෙක් වගේ පෙනුනට ඔබේ ඇතුලේ දුවන්නේ අර සංසාරේ පුරාවටම ඔබ ලියපු පරණ software එකමයි. පොඩි වෙනස්කම් අලුතින් upgrades තියෙන්න පුළුවන්. නමුත් පරණ software එකම තමයි. දැන් ඔබ අද හිතනවා නම් ඕන කඩප්පුලි වැඩක් කරලා මගේ ඊගෝ එක පිනවාගෙන කාට හරි රෙද්දලා සත්තු මරලා ජීවත් වෙනවා. මරුණම ඔක්කොම ඉවරයි කියලා. ඒක තමයි ඔබේ මේ විශ්වයේ යථාර්ථය ගැන දකින ලොකුම මුලාව. ඔබ මේ ගත කරන හැම තප්පරයකම මේ දැන් ගන්න හැම හුස්මක් ගානෙම කරන්නේ ඔබේ ඊළඟ ඩේටාබේස් එක, ඊළඟ ජීවිතයේ software එක කෝඩ් කරන එක. ඔබ මේ යථාර්ථය දකිනකන් අර මැට්‍රික්ස් එක කියනවා වගේ මේ සසර ලූප් එක, සංසාරික ලූප් එකෙන් කවදාවත් ඔබට ගැලවෙන්නට නම් බැරි. පරිගණක විද්‍යාවේ තියෙනවා root access, එහෙම නැත්නම් admin බලතල, admin privileges කියලා සංකල්පයක්. සාමාන්‍ය user කෙනෙක්ට කම්පියුටර් එක ඇතුලේ තියෙන මේ මූලික කෝඩින් වෙනස් කිරීමට නොහැකි. ඔහුට පුළුවන් සිස්ටම් එකෙන් දෙන software එක පාවිච්චි කිරීම පමණයි. අපේ ජීවිතයත් අන්න ඒ වගේ. අපි හැමෝම ජීවත් වෙන්නේ මේ මැට්‍රික්ස් එකේ සාමාන්‍ය යූසර්ස්ලා විදියට. අපිට තරහ යනවා, අපි බය වෙනවා, අපි ආසාවල් පස්සේ දුවනවා.
මේ ඔක්කොම සිස්ටම් එකෙන් අපේ DNA වලින් සහ පරණ කර්ම වලින් දෙන දේවල්. හැබැයි අපිට පුළුවන් නම් මේ අපේම මොලේ අපේම විඥානයේ ඇඩ්මින් කෙනෙක් වෙන්න අර ඔටෝ පයිලට් කියනක ඕෆ් කරලා සිස්ටම් එකේ කන්ට්‍රෝල් එක අපේ අතට ගන්න අන්නේ මොහොතේ තමයි සැබෑ අවදිවීම සිදුවන්නේ. මම ගියවර දේශනාවේ සඳහන් කරේ භාගතුන් වහන්සේ කියනවා පුතඥයාගේ මනස මේ ආකාරයේ, සීක පුද්ගලයාගේ මනස මේ ආකාරයේ, රහතන් වහන්සේගේ මනස සම්පූර්ණ කන්ට්‍රෝල් එක ගත්ත ආකාරයෙන් ක්‍රියාත්මක වෙනවායි කියලා. අන්න ඒක ගැන තමයි අපි මේ කියන්නේ. එතකොට මරණාසන්න මොහොත කියලා කියන්නේ මේ සිස්ටම් එකේ කෝඩින් එක වෙනස් කරන්න අපිට ලැබෙන අන්තිම තප්පර කිහිපය. ඒක නිසා අභිධර්මයේ මේකට කියන්නේ මොකද්ද? මරණාසන්න චිත්ත වීතිය කියලා. සාමාන්‍ය අපේ ජීවිත කාලය ඇතුළත චිත්ත වීතියක කර්ම සකස් කරන ජවන්සිත 7ක් ඇති වුණාට මේ මරණාසන්න මොහොතේදී ඇති වෙන්නේ ජවන්සිත 5යි. මොකද ශරීරයේ තිබෙන ශක්තිය ප්‍රොසෙසින් පවර් එක ගොඩක් දුර්වල නිසා. අර මම කලින් කිව්ව ඩේටාබේස් එකෙන් එහෙම නැත්නම් කර්ම ගබඩාවෙන් ඒ වෙලාවට එළියට පනින්නේ ඔබ ජීවිත කාලය පුරාවට කරපු බලවත්ම දේවල්. එළියට පනින්නේ. හොඳද? එක්ක ගර්ව කර්මයක්, නැත්නම් මරණයට ආසන්න වෙලාවේ කරපු කර්මයක්, එහෙම නැත්නම් ආචින්න කර්මයක්. මෙතනදී බොහෝ දිනකට තියෙන ලොකුම බීතිකාව තමයි මම හදිස්සි අනතුරකින් මරුණොත් සිහිය පිහිටව ගන්න වෙලාවක් නැතුණොත් මට මොකද වෙන්නේ? ශාක්‍ය වංශික මහානාම රජතුමා දවසක් භාග්‍යතුන් වහන්සේගෙන් මේ ප්‍රශ්නේම අහනවා. ස්වාමීනි, මම මේ කලබලකාරී කපිලවස්තු නගරේ යනකොට එකපාරටම වියරු අලියෙක් හෝ අශ්වයෙක් ඇවිල්ලා හැප්පිලා මම මැරුණොත් මට මොකද වෙන්නේ? භාග්‍යතුන් වහන්සේ හැමදාම වගේ එදා දුන්න අති විශිෂ්ට සුපිරි උත්තරයක්. ඒක තමයි නූතන ස්නායු විද්‍යාවට 100% ගැලපෙන උත්තරයක්. උන්වහන්සේ කියනවා මහානාම බය වෙන්න එපා. අවුරුදු ගානක් තිස්සේ නැගෙනහිරට බර වෙලා නැගෙනහිරට නැමිලා හැදුණු ගහක් තියෙනවා. ඒ ගහ එකපාරට මුලින් කැපුවොත් ඒ ගහ වැටෙන්නේ කොයි පැත්තටද? ඒක වැටෙන්නේ නැගෙනහිරටමයි. බටහිර විද්‍යාව මේකට කියන්නේ නියුරෝප්ලාස්ටිසිටි කියලා. ඔබ මේ ජීවත් වෙන ඉන්න කාලේ ඔබේ මොලේ ස්නායු ජාලාව උපේක්ෂාවට, සතියට සහ මෛත්‍රියට බර කළ නම් හැදුවේ ඒ පාරවල් තමයි ඔබේ මොලේ තියෙන අධිවේගී පාරවල්. මරණය කොයි වෙලේ ආවත් එකපාරට සිහිය නැති වුණත් අර පටිසන්ධිය සඳහා නිකුත් වන ක්වොන්ටම් ශක්ති තරංගය නිකුත් වෙන්නේ අර ඔබ පුරුදු කරපු පිරිසිදු සංඛ්‍යාතයෙන්මයි. ඔබ ඒ වෙලාවේ අමුතුවෙන් කෝඩ් කරන්න දෙයක් නැත. ඔබ ජීවත්ව ඉන්නකොට ලියපු කෝඩ් එකම තමයි රන් වීම සිදුවන්නේ. හැබැයි ඊට වඩා ප්‍රබල තප්පරයෙන් මුළු සසර ලූප් එකටම ෂට් ඩවුන් කිරීමට හැකියාවක් තියෙන ක්‍රමයක් භාගතුන් වහන්සේ කියනවා. මේකට කියන්නේ බාහ්‍ය දාරුචීරිය හැක් එක කියලා අපි ඔන්න නමක් දාමු. බාහ්‍ය දාරුචීරිය හැක් එක. ලෝකයේ වේගයෙන්ම නිවන් දැකපු ෂණිකව අවබෝධ ලැබුව පුද්ගලයා තමයි ඔහු. ඔහු භාගතුන් වහන්සේගේ ධර්මය අහන්නේ පාරක් අයිනේ ඉඳගෙන. අතිශය කලබලකාරී මොහොතක භාගතුන් වහන්සේ දේශනා කරන්නේ ඊටාම කෙටි තනි සමීකරණයක්. දිත්තේ දිත්තමත්තම් භවිස්සති. සුතේ සුතමත්තම් භවිස්සති. ඒ කියන්නේ දකින්න දේ දැක්කා පමණයි, ඇහුණ දේ ඇහුණා පමණයි. එතනින් එහාට මම කෙනෙක් ඒක අයිති කරගන්නේ නැත. මේක අහපු ගමන් බාහිය රහත් වෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. ඊළඟ තප්පරයේ ගව දෙනක් යනලා ඔහු මරණයට පත්වීම සිද්ධ වෙනවා. හැබැයි මේ මරණයෙන් පසු නැවත ඉපදීමක් නැත. ඒ කියන්නේ පිරිනිවී යනවා තමයි ඒ අවස්ථාවේ සිද්ධ වෙන වැඩේ. මේක තියෙන විද්‍යාත්මක යථාර්ථය මොකක්ද කියලා බැලුවොත් එහෙම ක්වොන්ටම් භෞතික විද්‍යාවේ තියෙනවා ඔබ්සර්වර් ඉෆෙක්ට්. එහෙම නැත්නම් නිරීක්ෂකයාගේ බලපෑම කියලා මූලධර්මයක් කියලා අපි මේ ගියවර දේශනා කිහිපයකම සඳහන් කරා. අංශුවක් දිහා නිරීක්ෂණය කරනකම් ඒක තරංගයක් විදියට හැමතැනම තිබෙනවාය. නිරීක්ෂණය කරන තප්පරයේ තමයි ඒක භෞතික යථාර්ථයක් බවට පත්වන්නේ. wave function collapse. අපේ මනසත් අන්න ඒ වගේ. ඔබේ ඇහැට රූපයක් එනකොට, ඇඟට වේදනාවක් එනකොට අර මොලේ තියෙන ඉන්ටර්ප්‍රිටර් වහා මේකට කතන්දරයක් ලියනවා. අර්ථකථනය කරන්න. මේ මගේ වේදනාව. මේ මට මැරෙන්න බයයි. අන්න එතනින් තමයි රසායනික වෙනස පටන් අරන් නව කර්මයේ හැදිලා සසර තරංගය ඊළඟ භවයට කඩාගෙන වැටෙන්නේ. හැබැයි ඔබ දැක්කා පමණයි, වේදනාව ආවා පමණයි කියන තැන හිටියොත් මේක මගේ නෙවෙයි, මේක ස්නායු පද්ධතියේ යන සිග්නල් එකක් විතරයි කියලා දකින්න පුළුවන් වුණොත් අර මොලේ කතාන්දරය කියන යන්ත්‍රයට, අර ඊගෝ එකට අල්ලගන්න කිසිම දෙයක් ඉතුරු වන්නේ නැහැ. මේක ලේසි ක්‍රියාවලියක් නෙවෙයි මේ කිව්වට. ඒක හරියට අර කම්පියුටර් වෛරස් එකක් දුවන්න බැරි වෙන්න මුළු පද්ධතියේම දැවැන්ත ෆයර්වෝල් එකක් දැම්ම වගේ වැඩක්. මරණාසන්න මොහොතේදී එන මහා වේදනාවන්, මහා බය සහ ඔබට පෙනෙන නිමිති දිහා
මේක මම නෙවෙයි මේක පඨවි ආපෝ තේජෝ වායෝ කියලා ධාතු හතර විසිරලා තියෙන ස්වභාවික රසායනික ක්‍රියාවලියක් විතරයි කියලා අර විමර්ශාධිපති කියන තීරු ප්‍රඥාවෙන් දකින්න පුළුවන් වුණොත් අර අවසාන ජවන් සිත් පහට අලුත් කර්මයක් හදන්න තියෙන බලය සම්පූර්ණයෙන්ම බිඳුවට වැටෙනවා. අර ලූප් එක එතනින්ම කඩලා යනවා. පටිසන්ධියට යන්න ධාරාවක් ඉතුරු වන්නේ නැත. ඒ ශක්තිය සම්පූර්ණයෙන්ම නිවී යනවා. ගින්නට දාන්න දර නැති වුණාම ගින්න නිවෙනවා වගේ. අන්න ඒක තමයි උත්තරීතර හැක් එක. ඒක ඇවිල්ලා භෞතික විද්‍යාවෙන් බුදුදහම හඳුනා ගැනීමට හැකි හොඳ තැනක්. මේ විශ්වයේ තිබෙන ලොකුම අභිරහසක් විසඳෙන තැනක්. ඒක තමයි නිවන. අපි මේ මුළු දැවන්ත කතාවම ගෙනාවේ මරණ මංචකයේදී අර ක්වොන්ටම් ශක්තිය නිදහස් වන විදිය, පිනියල් ග්‍රන්ථියෙන් DMT නිකුත් වන විදිය, ඒ වගේ අතිශය ගැඹුරු සංසිද්ධියක් කතා කරන්න විතරක් නේ. මේ දර්ශනයෙන් වැඩක් නෑ ඔබ මේ යථාර්ථය මේ දැන් අද මේ තප්පරේ පාවිච්චි කරන්නේ නැත්නම්. ඔබ හිතන්න පුළුවන් හරි ඔය කියන විදියට ඇඩ්මින් පවර්ස් රූට් ඇක්සස් අරගෙන ලූප් එකෙන් පනින්න මම මරණ මංචකයට යනකම් ඉන්න ඕන නේද? මරණයෙන් පස්සේ ගහන්න නිවන් සුව ලැබේවා. මරණයෙන් පස්සේ මොන නිවන් සුවද? too late. මරණයෙන් පස්සේ ඉන්න කට්ටිය නිවන් සුව ලබා ගන්න පොඩි අවබෝධයක් ලබා ගන්න පුළුවන් මැරිච්ච මිනිහා දිහා බලලා. නැත්නම් මැරිච්ච මිනිහා too late. ඒක තමයි අපි කරගන්න ලොකුම මෝඩකම. රෝම අධිරාජ්‍යයේ හිටපු ශ්‍රේෂ්ඨතම ස්ටොයික් දර්ශනිකයෙ තමයි ලුසියස් සෙනෙකා. ඔහු කියනවා අති විශිෂ්ට කතාවක් මේ ගැන. අපි කරන ලොකුම වැරද්ද තමයි මරණය කියන්නේ අනාගතයේ තියෙන දෙයක් කියලා හිතන එක. හැබැයි මරණයෙන් වැඩි කොටසක් දැනටමත් පහ වෙලා ඉවරයි කියලා තමයි ඔහු කියන්නේ. අපේ ගෙවිච්ච හැම තප්පරයකම අයිති මරණයටයි. ඒ කියන්නේ මරණය කියන්නේ අනාගතයේ යන ඉවෙන්ට් එකක් නෙවෙයි. මරණය කියන්නේ මේ දැන් සිද්ධ වෙමින් පවතින ක්‍රියාවලියක්. සෛල මැරෙනවා අලුත් වෙනවා. තප්පර මැරෙනවා අලුත් තප්පර එනවා. ක්වොන්ටම් භෞතික විද්‍යාවේ එන අතිශය සුප්‍රසිද්ධ ශ්‍රෝඩින්ගර්ගේ බලලා ශ්‍රෝඩින්ගර්ස් කැට් කියන සංකල්පය අපි මෙතනට ගත්තොත් එහෙම පෙට්ටියක් ඇතුලේ ඉන්න බලලා දිහා නිරීක්ෂකය බලන කාල ඒ බලලා ජීවමානවත් ඉන්නවා ඒ වගේම මැරිලත් ඉන්නවා. ඒ අවස්ථා දෙකම එකවර පවතිනවා. ශ්‍රෝඩින්ගර්ස් කැට් සර්ච් කරලා බලන්න ඕන. ඔබ උදේට ඇඳෙන් නැගිටිනකොට ඔබ ඉන්නේ අන්න ඒ වගේ සුපර් පොසිෂන් එකක. ඔබට තීරණය කරන්න පුළුවන් අද දවසේ පරණ කේන්තියෙන් පරණ ඊගෝ එකෙන් පරණ රොබෝව විදියටම වැඩ කරනවද නැත්නම් මේ හැමදේම දිහා අලුත් ඇහැකින් බලනවද? අවදි වෙච්ච නිරීක්ෂකයෙක් හැටියට ක්‍රියාත්මක වෙනවද කියලා. ඔබ කවුරු හරි බයිනකොට ඒකට තරහෙන් රියැක්ට් කරපු ගමන්ම අර තරංග එකපාරට කඩාගෙන වැටිලා ඔබ ආයෙත් අර පරණ සංසාර ලූප් එකේම හිරකරුවෙක් බවට පත් වෙනවා. මේ කෝඩින් එක මේ පුරුද්ද මේ පරණ පුරුද්ද කොයිතරම් බලවත්ද කියලා කිව්වොත් අපි හිතනවා අනේ මට මේක කඩන්න බෑ. මගේ හැටි මෙහෙමයි. මගේ ඥාන හැදිලා තියෙන්නේ මෙහෙමයි කියලා. හැබැයි බෞද්ධ සාහිත්‍යයේ තියෙනවා ඔබ දන්නවා මේ ලෝකෙ හිටපු දරුණුම අනන්තයටම කරප්ට් වෙච්ච හાર્ඩ් ඩ්‍රයිව් එක තියෙන පුද්ගලයා තමයි අඟුලිමාල තිබුණ පුද්ගලයා. මිනිස්සු 999 මරලා ලේ වලින් තමන්ගේ ස්නායු පද්ධතිය කෝඩින් එක කරගත්ත අති දරුණු මිනිමරුවෙක්. ඔහුට වෙනස් වෙන්න බෑ කියලා මුළු සමාජයම හිතුවා. ඔහුගේ ඇමිග්ඩලාව සම්පූර්ණයෙන්ම හයිජැක් වෙලා තිබුණේ. හැබැයි භාගතුන් වහන්සේ ඔහු ඉස්සරහට ගිහින් භෞතිකව සටන් කරන්න උත්සාහ කරේ නෑ. උන්වහන්සේ අර අතිවිශාල පටිච්චසමුප්පාද යන්ත්‍රය තනි වාක්‍යයකින් හැක් කරා. කොහමද? අඟුලිමාල ගෑ ගන්නවා මහාන නවතිනු කියලා. භාගතුන් වහන්සේ බොහොම සංසුන්ව කියනවා මම නැවතුණා උඹයි තාම දුවන්නේ. මේ දුවනවා කිව්ව කකුල් දෙකෙන් දුවන එක ගැන නෙමෙයි. භාගතුන් වහන්සේ කිව්වා මගේ මනසේ සිද්ධ වෙන අර කතන්දර හදන්න පස්සේ දුවන සිස්ටම් එක මගේ කර්ම මෝටරය මම දැන් ෂට් ඩවුන් කරලා ඉවරයි. මට අලුතින් හදන්න කිසිම දෙයක් නැහැ. හැබැයි ඔබ තාමත් ඔබේ මනස ඇතුලේ ඔබේම ඊගෝ එකේ ඔබේම මායාවේ මැට්‍රික්ස් එක ඇතුලේ දුවනවා. අන්නේ වචන ටික ඇහෙනකොටම අඟුලිමාලගේ මොලේ අර අවුරුදු ගානක් තිස්සේ හැදිලා තිබුණු දැවැන්ත අකුසලයේ අධිවේගී මාර්ගය නියුරල් පාත්වේ එක මිලි තප්පරයකින් පිපිරලා යනවා. ඔහු ඒ තප්පරයේදී සසරෙන් එළියට පයින්නවා. බලන්න මේක තමයි අපිට කරන්න තියෙන්නේ. දවසක් එනවා ඒ දවසට අපිට පේන ලස්සන අහස, මේ ගස් කොළන්, මේ ඇහෙන සද්ද, මේ හුස්ම ගන්න එක මේ ඔක්කොම එකපාරට නතර වෙනවා. අපේ මොනිටරය කළුවර වෙනවා. හැබැයි ඒ මොහොත එනකම් බලාගෙන ඉන්න පා කිසිම කෙනෙක් අද ඉඳන් මැරෙන්න පුරුදු වන්න. මම මේ කියන්නේ සියදි විනාශා ගන්න එකක් ගැන නෙවෙයි. මේ මනස ඇතුලේ ඔබ හදාගෙන ඉන්න බොරු මම දවසට 10 පාරක් මරලා දාන්න. කවුරු හරි ඔබට අපහාස කරනකොට
අර රිදෙන ඊගෝ එකට මැරෙන්න ඉඩ දෙන්න. අනාගතය ගැන බයක් ඇති වෙනකොට ඒ කතන්දරේ හදන මනසට එතනම මැරෙන්න ඉඩ දෙන්න. එතකොට අර ඉතුරු වෙන නිහඬ සංසුන් අවකාශය තියෙනවනේ. අර මුකුත් නැති හැබැයි සියල්ලම තියෙන ශුන්්‍යතාවය. අන්න ඒක තමයි ඔබේ සැබෑ ස්වභාවය. ඔබ මේ පෘථිවියට පිටින් ආපු ආගන්තුකයෙක් නෙවෙයි. ඔබ කියන්නේ මේ විශ්වය විසින්ම Taman දිහාවට ආපහු හැරිලා බලන්න හදාගත්ත S2ක් විතරයි. මේ මොළය කියන රේඩියෝ එකෙන් අල්ලගත්ත විශ්වයේ එක තනි සංඛ්‍යාතයක් තමයි ඔබේ නමින් දැන් මේ වෙලාවේ ප්ලේ වෙන්නේ. ඒක නිසා මීට පස්සේ ජීවිතයේ ප්‍රශ්නයක් ආවම, ලෙඩක් දුකක් ආවම අඩන්න යන්න එපා. මේ මැට්‍රික්ස් එකත් එක්ක ෆයිට් කරන්න යන්න එපා. අර මැට්‍රික්ස් එකේ නියෝ වගේ අත උස්සලා බලන්න. මේ ඉන්නේ විශ්වය විසින් මගේ සිස්ටම් එක ටෙස්ට් කරන්න එවපු තවත් කෝඩින්ස් ටිකක් විතරයි. ඒකට මම ස්වයංක්‍රීයව ප්‍රතිචාර දක්වන්නේ නෑ කියලා හිතන්න. ඔබ එතනදී hina වෙන්න පුරුදු වෙන්න. ඔබේ නිහඬ සංසුන් හිනාව තමයි මාරයට දෙන්න පුළුවන් ලොකුම කම්බුල් පාර. මේ අතිශය ගැඹුරු විද්‍යාත්මක, මනෝවිද්‍යාත්මක සහ දාර්ශනික යථාර්ථයේ දේශනාව අද ඔබේ මොළයේ තියෙන අර පරණ කෝඩින් එක කඩලා දාන්න නැති කියලා මම විශ්වාස කරනවා. මේක නිකම්ම අහලා අමතක කරලා දාන්න එපා. අද ඉඳන් ඔබ ඒ සිස්ටම් එකේ ඇඩ්මින් පවර්ස් අතට ගන්න, ලූප් එකෙන් එළියට යන්න, සැබෑ නිදහසක් විඳින්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි.